දැන් දේශපාලඥයින් පාසල් වලට යනවා දැන්ට. ප්‍රශ්නේ තමයි වඩාත් හොඳ පාලකයා අනුර කුමාරද නැත්නම් අපි අනුර කුමාරට චීත්තයක් ඇන්දුවොත් තවත් ලස්සනද? අනුර කුමාර තමයි හොඳම පාලකයා. එයා චීත්තයක් ඇන්දුවොත් ලස්සන නැද්ද? නෑ. ඒ මොකද? එයා එඩිටර් එයාගේ හොරකමෙන් තොර රට පාලනය කරන. ඒක නම් අපිට දැන් හොරකමක් කළාම නැද්ද? දන්න තරමින් නෑ. එයා මේ මීට කලින් පාලනය කළාම නැද්ද රට? එයාගේ පක්ෂයෙන් හරි කවුරු හරි? එයා පක්ෂේ නායකයා වගේ ඉතින් වැඩ කරා. නෑ, හොරකමට විරුද්ධව කතා කරා. නමුත් දැන් මේ අංකල් මේ පොඩි ප්‍රශ්නයක්. මම නෙවෙයි මං චැනල් එක කරන් යනවනේ පොලිටික්ස් ගැන. කරන් යද්දි කමෙන්ට් සෙක්ෂන් එකේ දානවා හරිනි කිව්වලු පාසල් වලට දේශපාලඥයින් ගෙන්නන්නේ නෑ කියලා එහෙම එකක් කිව්වද? එහෙම එකක් කිව්වා. දැන් දේශපාලඥයින් පාසල් වලට යනවද අංකල්? තවම නම් ගියේ නෑනේ. මට හිතාගන්න බෑ අංකල් ගියා නෑලු. අපි දැක්ක මේ සුනිල් හඳුන්හෙත්ති මහත්තයා එහෙම ගියා මේ පාසල් වලට. එහෙම දෙයක් වුණා ඇත්ත නෑ. හරි thank you uncle. අපි එහෙනම් අනුර කුමාරට මේ එන මැතිවරණය ජයග්‍රහණය කරන්න හැකියාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ජය වේවා.